මම මේ කියලා දෙන්න යන ෆෝන් එකකින් කරන්න පුළුවන් දෙයක්. මේක ෆෝන් එකකින් කරන්න පුළුවන්. ඔයාලට ලැප්ටොප් එකයි ඩෙස්ක්ටොප් එකයි පාවිච්චි කරලා වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව මේක කරගන්න පුළුවන්. හරිම ලේසි. ඒ වගේම මේක මිලියන ගාණක් උපයන්න පුළුවන් ව්‍යාපාරයක්. මේක මොබයිල් එකෙන් කරන්න පුළුවන් දෙයක්. කිසිම ප්‍රශ්නයක් නැතුව ෆෝන් එකෙන් කරන්න පුළුවන්. ඔයාලට ලැප්ටොප් එකයි ඩෙස්ක්ටොප් එකයි පාවිච්චි කරලා වුණත් මේක කරන්න පුළුවන්. හරිම ලේසි. මේක මිලියන ගාණක් උපයන්න පුළුවන් ව්‍යාපාරයක්. මොකද මන් දන්න අය ඉන්නවා මේකෙන් මිලියන ගාණක් සල්ලි හොයන. ලංකාවට වගේම මේ සර්විස් එක පිටරටත් ඔයාලට දෙන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මිනිස්සුන්ට කතා කරලා කන්ටැක්ට් එක හදාගන්න විතරයි. බිස්නස් එකක් කරන ඕනම කෙනෙක්ගේ ව්‍යාපාරයකට ඔයාලට උදව් කරන්න පුළුවන් කියලා මේ වැඩේ කරන්න පුළුවන්. ඉතින් මේක සුබවම සාර්ථකව ඔයාලට කරන්න පුළුවන්. ඔයා බුලත් විට විකුණන කෙනෙක් වුණත්, ඔයා පොල් ගස් නගින කෙනෙක් වුණත්, ඔයා තැඹිලි විකුණන තැඹිලි වෙලෙන්දෙක් වුණත්, ඔයා වඩු කාර්මිකයෙක් වුණත්, මේසන් කෙනෙක් වුණත්, මේ ඕනෑම ජොබ් එකක්, ඕනෑම ව්‍යාපාරයක්, ඕනෑම දෙයක් මේකට ඇඩ් කරලා දීලා හරි මේකට ඇඩ් කරලා හරි ඔයාට සල්ලි හොයන්න පුළුවන්. සාමාන්‍යයෙන් මේක කාට හරි Google එකට දාලා දීලා ඔයාට රුපියල් 35000ක වගේ මුදලක් කාගෙන් හරි ගන්න පුළුවන්. ව්‍යාපාරයක් විදිහට මේක දිගටම කරගෙන ගියොත්. මම කියලා දෙන්නම් මේ ප්ලැට්ෆෝම් එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඔන්න එක ටේලර් මහත්තයෙක් ඉන්නවා, ඇඳුම් මහන කෙනෙක්. එයා සාමාන්‍යයෙන් එයාගේ ගෙදර පොඩි ෂොප් එකක් වගේ කරගෙන යනවා. ඇඳුම් ටික මහනවා, එක එක්කෙනාගේ ඕඩර්ස් ගන්නවා. ඒ විදිහට ඇඳුම් මහලා යාගේ ව්‍යාපාරය කරගෙන යනවා. ඉතින් මෙහෙම හිතන්නකෝ, මට අවශ්‍යතාවයක් වෙනවා. මගේ ඇඳුමක් තියෙනවා මහගන්න, වෙඩින් එකකට යන්න තියෙනවා. ඇඳුමක් මහන්න දෙන්න ඕනි. මම හොයනවා මගේ ළඟ පාත ඉන්න කවුද ඇඳුම් මහන අය, කවුද හොඳටම ඇඳුම් මහන්නේ, එහෙම කියලා මට හොයාගන්න ඕනි. මම මේ පළාත ගැන දන්නෙත් නෑ. මේ පළාතට අලුත් කෙනෙක් නම් මට පුළුවන් Google එකට ගිහිල්ලා ටේලර්ස්ලා කවුද අපේ ගෙවල් ළඟ ඉන්නේ කියලා ගහන්න. ටේලර්ස් නියර් මී කියලා ගහුවාම ඉංග්‍රීසියෙන් අපිට පුළුවන් ඒ අපේ ගෙවල් ළඟ ඉන්න ටේලර් කෙනෙක්, ටේලර් මහත්තයෙක්, කවුරු හරි ඇඳුම් මහන මහත්තයෙක් ඒ හොයාගන්න. කෙරෙන්නේ මනට හෙටම මේ ටේලර් ෂොප් එක ඇරලාද, එයා එතන වැඩද ඉන්නවද එහෙම කියලා මට හොයාගන්න ඕනි. මම Google එකේ ඒකත් ගහලා බලනවා. එතකොට මට පෙන්නනවා මෙයා available වෙලාවල්, මෙයා ඉන්න වෙලාවල්, මෙයාගේ ෂොප් එක ඇරලා තියෙන වෙලාවක්. මට පුළුවන් ලොකේෂන් එක ඉන්ටර්නෙට් එක හරහා බලාගෙන Google Map එකෙන් එයා ඉන්න ප්ලේස් එකටම යන්න. මට පුළුවන් මෙයාගෙන් ඒ සර්විස් එක ගත්ත වෙන අයගේ රිවිව්ස් බලන්න. මේ හැමදේම එයාගේ ෆෝන් නම්බර් එක, එයාගේ ඇඩ්‍රස් එක, ඒ හැමදේම එයා අලුතෙන් මහපු ඇඳුම්, ඒව හැමදේම මට බලා ගන්න පුළුවන් මේ Google එක හරහා මෙයාගේ ප්‍රොෆයිල් එකකින්. මේ විදිහට ප්‍රොෆයිල් එකක් කාට හරි හදලා දෙන්න හරි අපේ ප්‍රොෆයිල් එකක් හරි හදලා Google එකට දාන්න. මේ විදිහට තමයි Google My Business එක වැඩ කරන්නේ. මේක ඔයාලා ඕනතරම් ඉන්ටර්නෙට් එකේ යද්දි ඕනතරම් දැකලා ඇති. මොකක් හරි ෂොප් එක නමක් ගැහුවාම ඒක තියෙන තැන Google Map එකේ පෙන්නනවා. නැත්නම් ඔයා යන හොටෙල් එකක රෙස්ටුරන්ට් එක නමක් ගැහුවාම ඒක Google එකේ පෙන්නනවා. ඔයා යන්න ඕනි, ඔයාලා යන්න ආස, ඔයා කැමති හැම ප්ලේස් එකක්ම මේ Google Map එකේ තියෙනවා. මේ Google Map එකට මේක ඇඩ් කරන්නේ කොහොමද කියලා, මේ විදිහට බිස්නස් එක, ඔයාගේ බිස්නස් එක Google එකට දාන්නේ කොහොමද කියලා දෙන එක තමයි මම මේකෙන් කරන්නේ. ඔයාලට පුළුවන් මේක කරලා දීලා කාගෙන් හරි මුදල් ගන්න. සාමාන්‍යයෙන් ඇඩ්වර්ටයිසින් කම්පැනි මේ වැඩේ කරනවා. ඉතින් කම්පැනි එකකට මේ වැඩේ කරන්නේ ඒ කට්ටිය අය කරනවා ගාණක් රුපියල් 35000ක් වගේ මුදලක් තමයි මේ දවස්වල යන ගාණ. ඔයාලට පුළුවන් ඊට වැඩි අඩුවට හරි ඒ ගාණට හරි කාට හරි කෙනෙකුට ඔය පොඩි බිස්නස් කරන පාරවල් වල ඕන තරම් කට්ටිය ඉන්නවා, පොඩි කඩවල් දාගෙන එහෙම ඉන්න කට්ටිය. ඒ කෙනෙකුට ඒ කෙනෙක්ගෙන් කීයක් හරි මුදලක් අරගෙන ඔයාලට පුළුවන් මම මේක Google එකට දාලා දෙන්නම්, මේක Google Map එකේ දාලා දෙන්නම්, කෙනෙක්ට ඔයාව ලේසියෙන්ම හොයාගන්න පුළුවන් විදිහට හදලා දෙන්නම් කියලා එයාගෙන් සල්ලි අරගෙන එයාට මේ වැඩේ කරලා දෙන්න. ඔයා මේ දේ ඉගෙන ගත්තොත් ඊට වඩා එහාට ගිහිල්ලා සාමාන්‍ය ලංකාවේ කෙනෙකුට ඒ විදිහට Google එකට දාලා හදලා දෙනවා වගේ පිටරට ඕන තරම් අය ඉන්නවා මේ විදිහට Google එකට තමන්ගේ මේ ප්ලේස් එක දාලා හොඳ රිවිව්ස් ටිකක් තියාගෙන ඒ විදිහට ප්‍රොෆයිල් එක මේන්ටේන් කරගෙන යන්න බැරි අය. ඔයාට පුළුවන් සාමාන්‍යයෙන් මේ ප්‍රොෆයිල් එක හදලා දෙන්නම් කියලා පිටරට කෙනෙක්ගෙන් ඕඩර් එකක් අරගෙන මේ එයාගේ ෂොප් එක Google එකට දාලා දෙන්නම් කියලා එයාගේම ෆොටෝ ටිකක් අරගෙන එයාගේ විස්තර ටික අරගෙන මේ විදිහට දාලා දෙන්න. නැත්තම් දැනටමත් හදලා තියෙන කෙනෙක් පිටරට ආය ඕන තරම් මේ විදිහට Google ප්‍රොෆයිල් හදලා තියෙනවා. මේ ප්‍රොෆයිල් හදලා තියෙන කෙනෙක්ගේ ඔයාට පුළුවන්
ඒකේ ප්‍රොෆයිල් එකට ගියාම ඒකේ නම විතරක් නම් තියෙන්නේ. ඒක එච්චර යූස් කරන්නේ නැති විදිහට තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක හොඳට මේන්ටේන් කරලා හොඳට හදලා දීලා දිගටම මේන්ටේන් කරගෙන යන්නම් කියලා මාසයක් ගානේ සල්ලි ගන්න. මේකේ බෑඩ් රිව්ස් අයින් කරලා හොඳ රිව්ස් ටිකක් ඇඩ් කරලා මේකේ ප්‍රොෆයිල් එක ලස්සනට හදලා දෙන්නම්. මේක මේ තියෙන විදිහ හරියන්නේ නැහැ. මේකට කස්ටමර්ස්ලා එන්න කැමති වෙන්නේ නැහැ කියලා ඔයාලට කියන්න පුළුවන්. ඊට පස්සේ එහෙම කියලා ඔයාලට පුළුවන් මේකෙන් ඒ කට්ටියට මැසේජ් එකක් දාලා කන්ටැක්ට් කරලා එයාලගෙන් ඒ ඕඩර් එක ගන්න. මේ ක්‍රමය ඉගෙන ගත්තොත් ඔයාලට බිස්නස් වලට උදව් කරන්න පුළුවන්. ඔයා යන රෙස්ටුරන්ට් එකකට ගිහිල්ලා ඔයාලට කියන්න පුළුවන් මේ ඔයාගේ ප්‍රොෆයිල් එක my business ප්‍රොෆයිල් එක එච්චර හරියන්නේ නැහැ. මේක මේ බෑඩ් රිව්ස් තියෙනවා ඒවා අයින් කරලා මට පුළුවන් මේකට හොඳ රිව්ස් ටිකක් කරන් දීලා මේක මාසයක් ගානේ මම මේන්ටේන් කරගෙන යන්නම් කියලා එයාලට කියලා එයාලගෙන් ඕඩර් එකක් අරගෙන ඔයාට මාසයක් ගානේ ගානක් අරගෙන මේක දිගටම මේන්ටේන් කරගෙන යන්න. සාමාන්‍යයෙන් මේකට කවුරු හරි බෑඩ් රිව් එකක් දැම්මුවාම එයාව කන්ටැක්ට් කරලා ඒ හොටෙල් එකේ ඕන හරි ඒ බිස්නස් එකේ අයිතිකාරයාට කියලා මෙන්න මේ විදිහට බෑඩ් රිව්ස් එකක් ඇවිල්ලා තියෙනවා. මේක මම අයින් කරනවා. නැත්තම් මේක විසඳ ගන්න පුළුවන් විදිහට උදව් කරලා මේන්ටේන් එක කරගෙන යන්න ඔයාට පුළුවන්. ඒකට ඔයාට ගාණක් අය කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පිටරට කෙනෙකුට කරනවා නම් මාසෙට ඩොලර් 50ක් වගේ ඒ වගේ මුදලක් මාසෙකට කරගන්න පුළුවන්. ඒතර එක බිස්නස් එකකින් ඒ වගේ නම් බිස්නස් 10ක් විතර රන් කරනවා නම් ඔයාට පුළුවන් ඩොලර් 50 ගානේ 10ක් හොයාගන්න. ඩොලර් 500ක් ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා පිටරට කෙනෙකුට මේ සර්විස් එක දෙනවා නම් එයාගෙන් charge කරන්න පුළුවන් මේ වැඩේට රුපියල් 30000ක් වගේ. සාමාන්‍යයෙන් ඔයා දිගටම මේක මේන්ටේන් කරනවා නම් ඊට වැඩි අඩු ගාණක් අය කරලා මාසයක් ගානේ යාට කීයක් හරි දෙන්න කියලා එහෙම කියන්නත් පුළුවන්. කොහොමත් ලංකාවේ කෙනෙකුට කරනවා නම් මේ දවස්වල යන මාකට් එකේ ගාන රුපියල් 35000යි. පිටරට කෙනෙකුට කරනවා නම් එක එක ගණන් අය කරන කට්ටිය ඉන්නවා. ඊට ගන්න රට අනුව මේක ප්‍රයිස් එකත් වෙනස් වෙනවා. සාමාන්‍ය USA වගේ නම් හොඳ ගාණක් ඔයාට ගන්න පුළුවන් ඒ ක්ලයන්ට්ගෙන්. ඩුබායි වෙලත් එහෙමයි. එක එක රටවල් වල එක එක විදිය ප්‍රයිස් ගන්නේ. ඔයාට රීසනබල් ගාණක් සාමාන්‍යයෙන් ඒ කට්ටියට සාධාරණ ගාණකට මේ වැඩේ කරලා දෙන්න පුළුවන්. මාසයක් ගානේ ඔයාට ආදායමක් ගන්නත් මේ වැඩෙන් පුළුවන්. ලෝකේ ඕන තරම් රටවල් තියෙනවා. මිනිස්සු ඕන තරම් ඉන්නවා. පොඩි ව්‍යාපාර කරන ඕන තරම් කට්ටිය ඉන්නවා. අපි ලංකාවේ ඇවිත් පාරවල් අයිනේ ඕන තරම් මිනිස්සු පොඩි බිස්නස් පොඩි තේ කඩ එක කඩ විසිතුරු නිර්මාණ කරන අය අත්වැඩ කරන අය ඕන තරම් අපිට හම්බෙනවා. මේ ඕනම කෙනෙකුට මේ සර්විස් එක දීලා ඔයාට යාළඟින් කීයක් හරි අය කරගන්න පුළුවන්. එකම දේ ඔයා මේකෙන් දැනගන්න ඕනි කොහොමද මේ Google My Business ප්‍රොෆයිල් එක හදන්නේ, මේක හොඳට ඔප්ටිමයිස් කරන්නේ කොහොමද කියලා. මේක Google එකේ උඩම පෙන්නන්න. කවුරු හරි ඒ සර්විස් එකට අදාළ දෙයක් ගැහුවොත් ඔයා හදන ප්‍රොෆයිල් එක Google එකේ උඩටම ගෙනියන්න කොහොමද ඉස්සලාම එන සර්ච් රිසල්ට් වලට ගෙනියන්නේ කොහොමද කියලා ඉගෙන හදාගන්න එක තමයි ඔයාලට තියෙන මේකේ ප්‍රධානම වැඩේ. සාමාන්‍යයෙන් මට ඇඳුමක් මහගන්න තියෙනවා නම් මම තමයි කස්ටමර්. මට බලා ගන්න පුළුවන් වෙන විදිහ මම දැන් ඔයාලට කියලා දුන්නා. මම මේ සර්විස් එක හොයාගන්න විදිහ මම ඔයාලට කියලා දුන්නා. මේක ලංකාවේ වැඩි ජනප්‍රිය නැති වුණාට ලෝකේ ඕන තරම් රටවල් වල ගොඩක් ජනප්‍රිය දෙයක් තමයි මේ Google My Business කියන්නේ. මොකද අලුත් පරම්පරාවේ ෆෝන් එක බලාගෙන තමයි හැම වැඩේම කරන්නේ. ෆෝන් එකකින් තමයි හැමදේම කරන්නේ. බිස්නස් එකක් හොයාගන්නේ, තැනක් හොයාගන්නේ, හැමදේම කරන්නේ ෆෝන් එකකින්. මේ ප්‍රොෆයිල් සාමාන්‍යයෙන් USA රටවල් වල වගේ අය හදලා තින්නේ දැනටමත්. ඒ ප්‍රොෆයිල් එක හරියට යාලා මේන්ටේන් කරගන්න විදිහක් නැහැ. නැත්නම් ඒගොල්ලන්ට වෙලාවක් නැහැ. එයාලගේ සමහර අයගේ දැනුම් මට්ටම අඩුයි. මේක කොහොමද හරියට මේන්ටේන් කරගන්නේ, මේ ප්‍රොෆයිල් එක හරියටම කොහොමද Google එකේ උඩටම ගේන්නේ, රෑන්ක් කරන්නේ කොහොමද කියලා එයාලට එච්චර දැනුමක් නැහැ. ඔයාලට පුළුවන් මාසයක් ගානේ මේක කරලා දීලා මේක කොහොමද හරියට ඔප්ටිමයිස් කරලා දීලා ඔයාලට ගාණක් ගන්න එයාලගෙන්. මේකෙන් අන්ලිමිටඩ් හොයන්න පුළුවන්. ගොඩක් ව්‍යාපාර කරන අයට තේරෙන්නේ නැහැ මේ Google My Business account එක හරියට මේ ප්‍රොෆයිල් එක හරියට මේන්ටේන් කරන්න නැති වුණාම කොච්චර බිස්නස් එකක් එයාලට නැති වෙනවද කියලා. ගොඩක් බිස්නස් කරන අයට එහෙම අයිඩියා එකක් නැහැ. සමහරක් අය ඒක දන්නවා. ඒක හරියට මේන්ටේන් කරන්න, කරෙක්ට් කරගන්න කොහොමද කියලා එයාලට කිසිම අයිඩියා එකක් නැහැ. මම කියලා දෙන්නම්
කොහොමද හරියටම කස්ටමර්ස්ලා මේකට ඇදලා ගන්නෙ, මේක කොහොමද හරියටම හදාගන්නේ, ඔප්ටිමයිස් කරගන්නේ, ඒ දේ මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. හරි, අපි බලමු. ඉතින් මේකට ඔයාට අනිවාර්යෙන් මේ බිස්නස් ඊමේල් එකක්, ඊමේල් ඇඩ්‍රස් එකක් ඕනි වෙනවා. Google Business ඊමේල් ඇඩ්‍රස් එකක්. සාමාන්‍යයෙන් අපි යූස් කරන ඊමේල් ඇඩ්‍රස් එකක් නෙවෙයි. Google Business ඊමේල් ඇඩ්‍රස් එකක් හදලා දුන්නොත් මේ වැඩේ පහසුයි, ලේසියි. ඔයා මේ වැඩේ කරලා දෙන කෙනාට Google Business ඊමේල් ඇඩ්‍රස් එකක් නැත්තම් ඔයාට පුළුවන් එයාත් එක්ක කෝල් එකක් අරගෙන කන්ටැක්ට් කරගෙන එයාගේ ෆෝන් නම්බර් එක අරගෙන ෆෝන් නම්බර් එකට වෙරිෆිකේෂන් එකක් අරගෙන මේ බිස්නස් ඊමේල් ඇඩ්‍රස් එක හදලා දෙන්න. ඒක හදලා දෙන විදිහත් මම මේ වීඩියෝ එකකින් දැන් කියන්නම්. ඔයාට ඊට පස්සේ ඒ Google බිස්නස් ඊමේල් ඇඩ්‍රස් එකට ලොග් වෙලා ඔයාට පුළුවන් ඒ ප්‍රොෆයිල් එක Google එකට දාන එක කරලා දෙන්න. නැත්තම් එයා දැනටමත් Google එකේ මේ ප්‍රොෆයිල් එකක් දාලා තියෙනවා නම්, නැත්තම් එයාට මේ විදිහට ඊමේල් ඇඩ්‍රස් එකක් හදාගෙන එයා ඒ වැඩ ටික කරගෙන තියෙනවා නම් ඔයාට පුළුවන්, ඔයාට මම කියලා දෙන්නම් මේ වීඩියෝ එකෙන් කොහොමද ඒ දාපු ප්‍රොෆයිල් එක ඔයාට පුළුවන් ඒ හදලා තියෙන එක දැන් ක්ලේම් කරගන්න. ඒකත් මම මේ වීඩියෝ එකෙන්ම කියලා දෙන්නම්. දැන් අපි බලමු කොහොමද Google Business email address එකක් හදාගන්නේ කියලා. Google Business email address එකක් හදන විදිහ අපි දැන් බලමු. මම දැනටම Gmail address එකට login වෙලා තියෙන නිසා මම එකෙන් sign out වෙලා ඉන්නම්. මේකටම හදාගත්තේ dummy account එකකින් තමයි මම දැන් login වෙලා ඉන්නේ. මේ වීඩියෝ එකටම හදාගත්ත එක. හරි, මම දැන් Gmail එකෙන් sign out වුණා. දැන් බලමු අලුත් Google My Business account email එකක් හදාගන්නේ කොහේ කියලා. මේ business email එක හදාගන්න සාමාන්‍ය විදිහටම තමයි email එකට log වෙනවා. email එකට account එකක් හදාගන්නවා. මෙතන ගිණුමක් වෙනත් ගිණුමක් භාවිත කරන්න කියන එකකින් යන්නත් පුළුවන්. නැත්නම් නව ගිණුමක් භාවිත කරන්න sign up කියන Google sign up කියන එකට ගිහිල්ලා යන්නත් පුළුවන්. මෙතන තියෙනවා මේකට ගියාම ගිණුමක් නිර්මාණය කරන්න කියලා තියෙනවා. new account, create a new account කියලා ඉංග්‍රීසියෙන් නම් තියෙනවා. මෙතන තියෙනවා මා සඳහා, for my use, මගේ දරුවා වෙනුවෙන්, for child, මගේ ව්‍යාපාර කළමනාකරණය කිරීමට කියලා තියෙන එකක්, for my business කියලා එකක් තියෙනවා. මේ මාගේ ව්‍යාපාර කළමනාකරණය කිරීමට කියන එකට යන්න ඕනේ. මේකට ගියාම නම, විස්තර, උපන්දිනය ඒ ටික දීලා ඔයාට පුළුවන් සාමාන්‍ය විදිහටම email address එක ඊළඟට next කර මේ එයාලා ඉල්ලන දේවල් ඔයාලගේ තියෙන details ටික දීලා උපන්දිනය, address එක, ඒ විස්තර ටික දීලා email address එකක් හදාගන්න. එහෙම හදාගත්ත email address එකට මම දැන් log වෙලා ඉන්නේ. email address එකට log වුණාම එහෙම හදාගත්ත email address එකට මම දැන් log වෙනවා. මේ email එක මම මේ වීඩියෝ එක වෙනවම හදාගත්ත dummy email address එක. email එකට log වුණාට පස්සේ email එක ඇතුළට ගියාට පස්සේ ඊට පස්සේ අපි යනවා Google එකට ගිහිල්ලා ගහනවා Google My Business කියලා. මේ විදිහට Google My Business කියලා ගහුවාම මෙහෙම එනවා Grow Your Business with Google කියලා. Google My Business profile get listed on Google. Google එකේ list එකට ඇතුළත් කරන්න මෙතන ක්ලික් කරන්න කියලා තියෙනවා. මේ වගේ මේ තියෙන ඕනම එකකට ගියාම ඔයාට Google My Business profile එකට හදාගන්න ඉස්සර interface එකට යන්න පුළුවන්. හරි, මම මෙහෙම Google My Business profile එකට මම මේ විදිහට ආවා. profile එක හදාගන්න interface එකට අපිට මෙතන ඉස්සලාම තියෙනවා manage now කියලා. අපිට දැනට තියෙනවා නම් Google profile එකක්, business profile එකක්. මෙතනින් ගිහිල්ලා email address එකේ log වෙලා තියෙන නිසා මෙතනින් ගිහිල්ලා අපිට පුළුවන් ඒක manage කරගන්න. manage now කියන එකට ගිහිල්ලා නැත්නම් මෙතන sign in කියන එකට ගිහිල්ලා අලුතෙන් profile එකක් හදා ගන්න පුළුවන්. මම දැන් email එකට මගේ email business email address එකට අර විදිහට කලින් හදාගත්ත එකට log වෙලා තියෙන නිසා මෙතනින් මම sign in කියන එක දෙනවා. මට දැනට කලින් හදාගෙන නෑනේ business profile එකක්. ඒක නිසා මම අලුතෙන්ම තමයි මේ business profile එක හදාගන්නේ. මේ විදිහට තමයි Google එකේ business profile එක ඔයාලට පෙන්නන්නේ. mobile phone එකකින් වුණත් මේ වැඩේ කරන්න පුළුවන්. මේ විදිහට mobile phone එකේ පෙන්නනවා. මේ business එක මෙතන තියෙනවා නම, මෙතන තියෙනවා review ගන්න, rating එක. ඒ කියන්නේ customer ඇවිල්ලා මේකේ ඔයා කොහොමද හොඳ සර්විස් එකක් දුන්නද ඒ විස්තර දාලා එයා කමෙන්ට් එකක් දානවා. ඒ දාන කමෙන්ට් එක එයාට පුළුවන් තරු 5ක් දෙන්න. මෙතනින් තරු ගන්න තෝරලා තරු සමහරක් වෙලාවට 1ක් 2ක් 3ක්
4ක් 5ක්ම දෙන්න පුළුවන් සර්විස් එක හොඳයි නම් එයා තරු 5ම දීලා හොඳ රිවිව් එකක් දෙනවා. අපිට පුළුවන් මේ තරු ගාන මේ රිවිව් එක එයාලා දෙන රිවිව් එක කොහොමද හරියට හදාගන්නේ, ඒ දේවල් මේන්ටේන් කරන්නේ කොහොමද, account එක හොඳ රිවිව් තියෙනවා නම් account එක උඩටම පෙන්නනවා. තව කස්ටමර් කෙනෙක් දැකලා ඒ බිස්නස් එකට එන්න එයාට උදව් කරනවා. මේක හොඳ රිවිව් තියෙන සර්විස් එකක්. මෙයා ඇත්තටම මේ වැඩේ කරනවා. මෙයා බොරුවට කරන කෙනෙක් නෙවෙයි, නැත්තම් මේක බොරු තැනක් නෙවෙයි, ෆේක් එකක් නෙවෙයි කියලා එයා ඒ කස්ටමර් තේරුම් ගන්නවා මේ ප්‍රොෆයිල් එක බලපුවහම. මෙතන හොඳ රිවිව්ස් තියෙනවා නම්, රිවිව්ස් ගන්න වැඩි නම් ඒක නියමයට වැඩ කරනවා. මෙතන ඇඩ්‍රස් එක පෙන්නනවා මේ විදිහට. ඊට පස්සේ මෙතන ලස්සන ෆොටෝ එකක් පෙන්වනවා, අපි ඇඩ් කරන ෆොටෝ එකක්. මේ බිස්නස් ප්‍රොෆයිල් එක හදාගන්න ෆොටෝ 4ක් විතර ඕනි. ප්ලේස් එකේ ඉස්සරහා කඩේට ඇතුල් වෙන තැන ඉස්සරහා ගන්න ෆොටෝ එකක්, ඔයාගේ ෆොටෝ එකක්, නැත්තම් ඒකේ අස්සේ වැඩි වෙන ඒ සර්විස් එක වෙන විදිහේ ෆොටෝ එකක්. ඒ වගේ ෆොටෝ 2-3ක් ෆොටෝ 4ක් විතර මේ වැඩේට උවමනා වෙනවා. ඔයා කස්ටමර් කෙනෙකුට මේ වැඩේ කරලා දෙනවා නම්, ක්ලයන්ට් කෙනෙකුට කරලා දෙනවා නම් ඒ ෆොටෝ 4ත් ඔයා ඉල්ල ගන්න ඕනි. මේ ඊමේල් ඇඩ්‍රස් එකේ ලොගින් ඒ ටිකත් ඉල්ලගෙන මේ වැඩේ ඔයාලට පුළුවන් කරලා දෙන්න. නැත්තම් බිස්නස් ඊමේල් ඇඩ්‍රස් එක හදලා දීලා එයාගේ ෆෝන් නම්බර් දාලා එයාගේ විස්තර ටික දාලා බිස්නස් ඊමේල් ඇඩ්‍රස් එක හදලා දීලා මේ විදිහට ලොගින් වෙලා මේ ඉන්ටර්ෆේස් එකට ඇවිල්ලා මෙතන sign in කියන එක ක්ලික් කරාම එතනින් හදලා දෙන්න පුළුවන්. මෙතන තියෙනවා overview, update service, reviews කියලා ඒ ටිකෙන් යන්න පුළුවන්. මෙතන call කියන ඒ නම්බර් මේක ක්ලික් කරපු ගමන් ඔයාගේ නම්බරේට කෝල් එකක් යන විදිහට හදා ගන්න පුළුවන්. මෙතන ඩිරෙක්ෂන් කියන්නේ ඔයාගේ Google Map එකකින් එතෙන්ට යන විදිය බලා ගන්න ඒ කට්ටියට පුළුවන්. මෙතන සේව් කියන්නේ මේක ඔයාගේ shop ප්‍රොෆයිල් එක, මේ shop එකේ ප්‍රොෆයිල් එක, ඔයාට මේ බිස්නස් එකේ ප්‍රොෆයිල් එක ඔයා ඒකේ කස්ටමර්ට පුළුවන් මෙතනින් සේව් කරගන්න. ඔයාගේ ඒ බිස්නස් එකේ ප්‍රොෆයිල් එකේ තියෙන එයාගේ තව විස්තර දැනගන්න ඕන නම්, ඒ බිස්නස් එකේ විස්තර කස්ටමර්ට දැනගන්න ඕන නම්, ඒ පාරිභෝගිකයට ඒ තව එයාගේ අලුත් ඉවෙන්ට්ස් මොනවද, දෙන ඩිස්කවුන්ට් මොනවද, අලුත් අප්ඩේට් මොනවද, අලුතෙන් ඇවිල්ලා තියෙන බඩු මොනවද, ඒ දේවල් දැනගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මෙතනින් වෙබ්සයිට් එකක් හදලා දීලා හෝ ඔයාලගේ shop එකට එකක් හදාගෙන හෝ ඔයාගේ ක්ලයන්ට් එකක් හදලා දීලා හෝ මෙතනින් මේ වෙබ්සයිට් එකට ඇතුල් වෙන්න කෙලින්ම ලින්ක් එක මෙතෙන්ට දාගන්න පුළුවන්. මේ කෝඩ් එකක් තියෙන රිවිව් එකක් වගේ යාට දාන්න පුළුවන් කමෙන්ට් එකක්. මෙතන පෙන්නනවා ඔයාගේ බිස්නස් එක Google Map එකේ තියෙන තැන, ප්ලේස් එක ඔයා ඉන්න තැන. මෙතන ඇඩ්‍රස් එක පෙන්නනවා. මෙතනින් කෙලින්ම කස්ටමර්ට ක්ලික් කරලා ඔයා ඉන්න තැන බලා ගන්න පුළුවන් Gmail එකෙන්. නැත්නම් මේ ඩිරෙක්ෂන් කියන එකෙත් ගිහිල්ලත් බලා ගන්න පුළුවන්. දැන් මම මේක හදන විදිහ පෙන්නන්නම්. මෙතන sign in කියන බටන් එක ක්ලික් කරනවා අපි. sign in